මහත්තයා මෙතන මොකද්ද කරන්නේ? මං මෙතන මේ බීම කඩයක්. ආ නේ බීම කඩය. බීම එකක් බොනවද? බීම එකක් බොමුකෝ මහත්තයා. හරි බොම් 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 දැන් බොම්. නෑ මං ඉන්න බොම් ඉන්න. හරි හරි. කැට්ටක් දොඩම්. ආ මූ ආබාධිතද දන්නේ. බලේ මේ කියන මේ 13. මූ ආබාධිත. අලියා බොන බොන මේ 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 අත අනේ පව් දැන් සැක කරා. බොන් බොන්. පුදුම රසක් තියෙන්නේ. ඉතින් ගොඩක් පින් මහත්තයෝ මේ වගේ දේවල් කරන මිනිස්සු ගොඩක් අඩුයි මේ සමාජේ. ඇත්තටම ලොකු උතුම් ක්‍රියාවක් මහත්තයා මේ කරන්නේ. එහෙම කොහොන්නේ එහෙම කියන්නේ. නෑ මහත්තයෝ. ආබාධිතයන්ට හා රණවිරුවන්ට ඉතින් නොමිලේනේ මේක කරන්නේ. එහෙම තමයි එහෙම තමයි ඉතින් ඒ වගේ දේවල් වෙන්න බෑ. ඈ? තමුසේ කොහොමද ඒක දන්නේ? ඇයි ඉතින් මේ බෝඩ් එකක් ගහලා තියෙන්නේ මෙතන? ආ ඒක නිසා මං බැලුවා කොහොමද පෙවුනේ කියලා. ඈ? ඒ කියන්නේ තමුසේට මේක පේනවද? මේ තියෙන්නේ හොඳට පේන්නේ. ඒ අම්මට ගහනවා තමයි ගැට දොඩම් වලින් මට කියලා මට.